When there's no more hope is left in me, I can see what comes my way, and I'm කොහොමද යාළුවනේ හැමෝටම සුබ දවසක්. ඔන්න මම අදත් අලුත් වීඩියෝ එකක් අරන් ආවා. බේබි හෙයා බෑන්ඩ් එකක් නිර්මාණය කරගන්න විදිහ. කොහොමද කියලා අපි බලමු එහෙනම්. ඉතින් මගේ වීඩියෝස් හොඳයි නම් ඔයාලා හැමෝටම පුළුවන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ළඟම තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. අපි යමු එහෙනම් වීඩියෝ එකට කොහොමද මේ ලස්සන හෙයා බෑන්ඩ් එක නිර්මාණය කරගන්නේ කියලා බලන්න. මම මේ හෙයා බෑන්ඩ් එක ගොතලා තියෙන්නේ නිර්මාණය කරලා තියෙන්නේ මාස 3ක වගේ කුඩා දරුවෙකුට. ඒ කියන්නේ අලුත උපන් බිලින්දෙකුගේ ඉඳලා මාස 3 දක්වා කාල සීමාව වෙනකන් මේ හෙයා බෑන්ඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. මාස 4 ප්‍රමාණයක් ප්‍රශ්නයක් නෑ අපිට පාවිච්චි කරන්න පුළුවන්. මම මාස 3 උපන් බිලින්දකගේ ඉඳන් මාස 4 වගේ මාස 3 වගේ ප්‍රමාණය වෙනකන් චේන් ස්ටිච් 70ක ප්‍රමාණයක් යූස් කරලා තියෙනවා මේ හෙයා බෑන්ඩ් එක සඳහා. එතකොට ඔයාලට අවශ්‍ය නම් මාස 6ක වගේ ප්‍රමාණික හෙයා බෑන්ඩ් එකක් නිර්මාණය කරගන්න ඔයාලට චේන් ස්ටිච් 85ක ප්‍රමාණයක් අරගෙන වෙනවා. චේන් ස්ටිච් 85ක් අරගෙන ඉතින් එහාට අතුරු ඩීටේල් ටික ඒ විදිහට කරගෙන යන්න පුළුවන්. එතකොට 1 years baby හෙයා බෑන්ඩ් එකක් ගොතා ගන්න අවශ්‍ය නම් චේන් ස්ටිච් 90ක ප්‍රමාණයක් අරගෙන තමයි ඔයාලට මේ හෙයා බෑන්ඩ් එක නිර්මාණය කරගන්න වෙන්නේ. ඉතින් හරිම ලස්සනයි හුරු බුහුටි ලස්සන හෙයා බෑන්ඩ් එකක්. එහෙනම් අපි බලමු මේ හෙයා බෑන්ඩ් එක කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. අපි යමු එහෙනම් වීඩියෝ එකට වැඩි විස්තර කතා නොකර කොහොමද මේක නිර්මාණය කරගන්නේ කියලා බලන්න. හරි අපි දැන් බලමු කොහොමද මේ බේබි බෑන්ඩ් එක හෙඩ් බෑන්ඩ් එක නිර්මාණය කරගන්නේ කියලා. මේකට මම යූස් කරනවා මිලි 3.5 කටුව. ඒ වගේම අපිට නීල් එක ඕන වෙනවා. සම්බන්ධ කරගන්න මම white color එකෙන් තමයි ගොතන්න පටන් ගන්නෙ හෙඩ් බෑන්ඩ් එක. ඉස්සෙල්ලාම මම ස්ලිප් නොක් එක හදා ගන්නවා. හරි ස්ලිප් නොක් එක හදා ගන්නවා. දැන් මට ඕන කරනවා චේන් ස්ටිච් 70ක්. 1යි 2යි 3යි 4යි 5යි 6යි මේ විදිහට චේන් ස්ටිච් 70ක් අපි අරගන්නවා. බලමු ඉවර වෙලා. හරි මම දැන් චේන් ස්ටිච් 70ක් අරන් තියෙනවා. සිංගල් ක්‍රොෂේ තමයි මම මේකට ගොතාගෙන යන්නේ. ස්ටිච් 35ක් ස්ටිච් 30ක් සිංගල් ක්‍රොෂේ ගොතාගෙන යනවා. මෙන්න මේ විදිහට 1යි 2යි 3යි මේ විදිහට ස්ටිච් 30ක් අපි සිංගල් ක්‍රොෂේ ගොතාගෙන යනවා. බලමු ඒ ටික කරලා. හරි මම දැන් චේන් ස්ටිච් 30ක් ගොතාගෙන තියෙනවා සිංගල් ක්‍රොෂේ. දැන් චේන් ස්ටිච් 10ක් අපි චේන් ස්ටිච් 10ක් නෝමල් ගොතනවා. මේ විදිහට ස්ලිප් නොක් එක විදිහට මේ ලූප් එක මේකෙන්ම පන්න ගන්නවා. ආයිමත් බලන්න මේ ගන්න ලූප් එක මේ ලූප් එකෙන්ම පන්නනවා. දැන් මෙන්න මේක අපි මාකර් එකක් තියා ගන්නවා. මොකද නැත්තම් අපිට මේ ප්‍රමාණය මේක වෙනස් වෙන නිසා මේ ස්ටිච් දෙකෙන් මාකර් එක තියාගෙන ඉන්නවා. මේ වගේ අපි ලෝප් ස්ටිච් 10ක් මැද කොටසට ගොතනවා. 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි අවසාන ස්ටිච් එක 10යි. හරි. ආයිමත් මේ 10 වෙනි ස්ටිච් එකට අපි ආයිත් මාකර් එකක් තියෙනවා. හරි. දැන් ආයෙත් අපි ස්ටිච් 30ක් සිංගල් ක්‍රොෂේ මෙතෙන්ට එනකන් ගොතාගෙන එනවා. ආයිමත් ස්ටිච් 30ක් සිංගල් ක්‍රොෂේ. අපි බලමු දැන් එතෙන්ට එනකන් ගොතලා. හරි. දැන් මම චේන් ස්ටිච් 30යි චේන් ස්ටිච් 10යි චේන් ස්ටිච් 30යි මෙන්න මේ ටික තමයි
මම දැන් බෑන්ඩ් එක නිර්මාණය කරන්න ගන්නෙ. හරි. දැන් මම බෑක් සයිඩ් එකට හරවනවා. එක චේන් ස්ටිච් එකක් අරගෙන මේක බෑක් සයිඩ් එකට හරවනවා. දැන් මම මේ චේන් ස්ටිච් එකෙන් යූස් කරන්නේ බෑක් ලූප් එක විතරයි. බෑක් ලූප් එක විතරක් සිංගල් ක්‍රොෂේ එකකට එක ගානේ පුරවයි යනවා. මෙන්න මේ විදිහට බෑක් ලූප් එක සිංගල් ක්‍රොෂේ එකකට එක ගානේ පුරවගෙන යනවා. බෑක් ලූප් එක විතරක් යූස් කරලා එකකට එක ගානේ මේ චේන් ස්ටිච් 30 විතරයි මම නීඩ් කරන්නේ. චේන් ස්ටිච් 30. බලමු මේක අවසන් වෙලා මෙන්න මේ විදිහට පුරවගෙන යනවා බෑක් ලූප් එක විතරක් චේන් ස්ටිච් 30. හරි. දැන් මම චේන් ස්ටිච් 30 බෑක් ලූප් එක විතරක් පාවිච්චි කරන් යූස් කරන් ආවා. දැන් අපි මේ මැද තියෙනවා ස්ටිච් 10. එන්නේ ස්ටිච් 10 අපි හැමතිස්සෙම කලින් විදිහටම හැබැයි මේ සැරෙත් අපි පාවිච්චි කරන්නේ බෑක් ලූප් එක විතරයි. ආයිත් මම ආකාර එක තියාගන්නවා. ස්ලිප් නොක් එකෙන් තමයි අපි මැද කොටස යන්නේ. ස්ලිප් ස්ටිච් යනවා. කයි හරි අපි බෑක් ලූප් එක ඒකෙත් යූස් කරන් යනවා මේ විදිහට. දෙකයි මේක චුට්ටක් විතර ඉතින් අපහසුයි. 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි අවසාන ස්ටිච් එක 10යි. ආයිමත් අපි මාකර් එක එතනින්ම තියෙනවා. හරි. දැන් අපි ආයිත් මෙතන ඉඳන් ආයිත් අපි මේ ස්ටිච් 30 සිංගල් ක්‍රොෂේ නීඩ් කරගෙන යනවා අවසන් වෙනකන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා රෝ දෙපැත්තම එහා පැත්තත් මෙහා පැත්තත් හැමතිස්සෙම බෑක් ලූප් එක විතරක් පාවිච්චි කරලා බෑක් ලූප් එක විතරක් යූස් කරගෙන දෙපැත්තට ගොතාගෙන යන්න ඕනේ රෝ 16ක්. හැමතිස්සෙම මැද කොටසේදී මැද ලූප් 10 අපි හැමතිස්සෙම පාවිච්චි කරන්නේ ස්ලිප් ස්කිප් කරගෙන යන්නේ මැද කොටස ඒ ස්ටිච් 10 විතරයි. එතනින් එහාට අපි මේ දෙපැත්තේ තියෙන රෝ 10 මේ ස්ටිච් 30 හැමතිස්සෙම බෑක් ලූප් එකත් පාවිච්චි කරනවා. බෑක් ලූප් එක යූස් කරන ගමන් සිංගල් ක්‍රොෂේ නීඩ් කරගෙන යන්න ඕනේ මැද කොටසේ ලූප් 10. බලමු අවසන් වෙනකම් මේක ඊළඟ ස්ටිච් එකත් අපි මේ විදිහට හැමතිස්සෙම මේකේ ගොතන්නේ බෑක් ලූප් එක විතරයි මෙතනින් එහාට. මේ විදිහට රෝ 16ක් ඔයාලා නීඩ් කරන්න ඕනේ. රෝ 16කට පස්සේ අපි බලමු කොහොමද අපි බෑන්ඩ් එක සම්පූර්ණ කරගන්නේ. ඒ වගේම බටර්ෆ්ලයි කෙනෙක් අපි ගොතා ගන්නවා බෑන්ඩ් එකේ ඉස්සරහා කොටසට. ඒ කියන්නේ අපි 10ක් මම මැද්දෙන් තියලා තියෙන යන්නේ සඳහා ඒ කොටසට මම බටර්ෆ්ලයි කෙනෙක් නිර්මාණය කරනවා. ඒක අපි කොහොමද කරගන්නේ කියලා ඒ කොටසේදී බලමු. ඔන්න අවසාන ස්ටිච් එක. හරි. දැන් ආයිත් අපි එක ස්ටිච් එකක් අරගෙන මේ පැත්ත හරවනවා. හරවලා නැවත වරක් අපි බෑක් ලූප් එක පාවිච්චි කරගෙන ආයිමත් ආපස්සට සිංගල් ක්‍රොෂේ මේ විදිහට නීඩ් කරගෙන යනවා බෑක් ලූප් එක විතරයි. මෙන්න මේ විදිහට. මේ විදිහට අපි ආයිමත් මෙතෙන්ට එනකන් 30 එනවා. මැද කොටස ස්ලිප් ස්කිප් කරගෙන යනවා. ආයිමත් මේ 30 මේ විදිහට
සිංගල් ක්‍රොෂේ ගොතනවා. මේ වගේ අපි රෝ 16ක් ගොතන්න ඕනේ. රෝ 16කට පස්සේ තමයි අපි බෑන්ඩ් එක නිර්මාණය කරන්න ගන්න. හරි එහෙනම් අපි බලමු. හරි. දැන් මම මේක රෝ 16ක් වෙන්න ගොතාගෙන තියෙනවා. හරි. මෙන්න මේ විදිහට තමයි ඔයාලට එන්නේ. මේ වගේ පටියක්. දැන් අපි මේ දෙක මෙන්න මේ විදිහට මෙහෙම තියලා ජොයින්ට් කරගන්න ඕනේ. ඒකට අපි මෙන්න මේ විදිහට ජොයින්ට් කරගන්නවා මම මේ නීල් එකෙන්. හරි අපි දැන් බලමු කොහොමද මේක ජොයින් කරගන්නේ කියලා. අපි දැන් මේ පැත්තෙන් මගේ සම්බන්ධ කරලා තියෙනවා. ආයිමත් මේ පැත්තේ එන්ඩ් එකට මෙහෙම අටුව දාගන්නවා. හරි. ඊට පස්සේ ආයෙත් මේ පැත්තෙන් මේක යටට දානවා. නැවත වරක් මේ පැත්තෙන් මේක උඩට ගන්නවා. ආයෙත් මෙතනින් මේක යටට දානවා. ආයෙත් මේ පැත්තෙන් ඊළඟ රෝ එකෙන් උඩට ගන්නවා. ආයෙත් මේක මෙතනින් යටට. ආයෙත් මෙතනින් උඩට. මේ විදිහට අපි මේක නීට් කරගෙන එන්න ඕනේ. මෙන්න මෙහෙම නීට් කරගෙන එන්න ඕනේ මෙන්න මෙතෙන්ට එනකම්. හරි මේක නිමා කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඉතින් මේක මාස 3ක කුඩා දරුවෙක්ගේ හෙයා බෑන්ඩ් එකක්. මම මේ නිර්මාණය කරලා දැන් මේකට අපි බටර්ෆ්ලයි කෙනෙක් මෙතෙන්ට අපි අල්ල ගන්නවා මෙන්න මේ විදිහට බටර්ෆ්ලයි කෙනෙක්. අපි බලමු දැන් නිර්මාණය කරගමු කොහොමද බටර්ෆ්ලයි නිර්මාණය කරන්නේ කියලා. හරි එහෙනම් අපි දැන් බලමු කොහොමද බටර්ෆ්ලයි නිර්මාණය කරගන්නේ කියලා. මම දැන් චේන් ස්ටිච් 35ක් අරගෙන තියෙනවා බටර්ෆ්ලයි නිර්මාණය කරන්න. දැන් මම පුරවගෙන යනවා එකකට එක ගානේ සිංගල් ක්‍රොෂේ ඒ වගේම මෙන්න මේ බම්ප් ස්ටිච් එකට තමයි පුරවන්නේ. ඒ කියන්නේ මේ දන්වල ස්ටිච් එකේ පිටිපස්සෙන් තියෙන මේ බම්ප් වෙච් එක මෙන්න මේ බම්ප් ස්ටිච් එකට එකකට එක ගානේ සිංගල් ක්‍රොෂේ නීට් කරගෙන යනවා. මෙන්න මේක චූට්ටක් අපහසුයි පළවෙනි රෝ එක පසුව අපිට ඒක ප්‍රශ්නයක් නෑ. නමුත් මේ බම්ප් ස්ටිච් එකට අපිට පුරවන් ගියාම අපේ එන්ඩ් එක හරිම ලස්සනට තියෙනවා. එකකට එක ගානේ සිංගල් ක්‍රොෂේ නීට් කරගෙන යනවා. හරි. මෙන්න මේ විදිහට. අපි බලමු එහෙනම් මේ ස්ටිච් 35 නීට් කරගෙන ඊළඟ රෝ එක කොහොමද කරගන්නේ කියලා. මෙන්න මේ බම්ප් ස්ටිච් එකට තමයි අපි නීට් කරගෙන එන්නේ. මෙන්න මේ විදිහට. හරි. දැන් මම බම්ප් ස්ටිච් එක සම්පූර්ණ කරගෙන ඉවරයි. දැන් මම මේ රෝ දෙක මෙහෙම එකට සම්බන්ධ කරගන්නවා. මෙන්න මේ ආකාරයට මම මේ දෙක එකට සම්බන්ධ කිරීමක් කරගන්නවා. ඊට පස්සේ බලමු අපි ඊළඟ රෝ එක. මේ විදිහට පළමු ස්ටිච් එක සහ මේ පැත්තේ පළමු ස්ටිච් එක දෙක එකට මම සම්බන්ධ කරනවා. මෙන්න මේ විදිහට. හරි. දැන් මම රෝ 12ක් ඉස්සරහට ගොතන්න ඕනේ චේන් ස්ටිච් 1 ආයිමත් සිංගල් ක්‍රොෂේ මෙහෙම එකකට එක ගානේ මෙන්න මේ විදිහට රෝ 12ක් මම ගොතා ගන්න ඕනේ ඉස්සරහට මේ විදිහට. එක ස්ටිච් රෝ එකක් බලමු. අපි මේ විදිහට කරගෙන ගියාම ජොයින් කරගෙනම ගොතන් ගියාම හරිම නීට් අපි ගොතන බටර්ෆ්ලයි. නැත්නම් අපි අර ඉස්සරහෙන් අපි ජොයින්ට් එකක් තිබ්බහම පටිය වගේ ගොතලා එතකොට ඒක චුට්ටක් අවලස්සනක් වගේ පේන්න බලනවා. ඒ හින්දා අපි මේ විදිහට රවුමම ජොයින් කරගෙන ගොතාගෙන යනවා. එතකොට අපි ගොතන එක හරිම නීට් එකට තියෙනවා.
මෙන්න මේ විදිහට සිංගල් ක්‍රොෂේ නීට් කරගෙන යන්නයි තියෙන්නේ අපිට රවුමම. මේ වගේ රෝ 12 වෙනි රෝ එකට එනකන් නිම කරන්නයි තියෙන්නේ අපිට. දැන් අපි රෝ දෙකක් ඉවරයි. එතකොට තව රෝ 10ක් අපි ඉදිරියට ගොතන්න ඕනේ. දැන් මම පළවෙනි රෝ එක අපි සිංගල් ක්‍රොෂේ ගියා. දැන් එක ජොයින් කරගෙන එක රෝ එකක් ගියා. දැන් ඊතර මේ රෝ දෙක සම්පූර්ණයි. හරි. දැන් මෙන්න මෙතෙන්ට ආවට පස්සේ අපි ආයෙත් මේක මෙන්න මේකට ජොයින් කරනවා. මෙන්න මේ විදිහට. පැහැදිලි ඇති. දැන් ආයෙ එක ස්ටිච් එකක් අරගෙන ආයිමත් එකකට එක ගානේ අපි ආයෙත් පුරවගෙන යනවා. මේ යන්නේ අපි 3 වෙනි රෝ එක. මේ විදිහට රෝ 12ක් උඩට ගොතන්න ඕනේ. තව රෝ මේ රෝ එකත් එක්ක මේ දෙක ගොතපු රෝ දෙකත් එක්ක තව රෝ අපි 10ක් උඩට ගොතන්න ඕනේ. හරි. දැන් මම රෝ 12ක් ගොතාගෙන තියෙනවා. දැන් අපි බලමු ඊළඟට කොහොමද මේක නිර්මාණය කරගන්නේ කියලා. මම නීල් එකට මේක සම්බන්ධ කරගෙන දැන් අපි මේ ජොයින් කරගෙන ආපු ජොයින්ට් එක දිගේ හරි මැද්ද මෙතෙන්ට සම්බන්ධ කරගන්නවා. මේක අපි අර කියන්නේ සාමාන්‍යයෙන් බොරු නූල් හදනවා කියලා. අන්න ඒ විදිහට මේකේ බොරු නූල් ඇදගෙන එනවා. බොරු නූල් ඇදලා අපි මේක මෙන්න මෙහෙම අදිනවා. අදිනකොට මේක මෙහෙම වකුටු වෙනවා. මෙන්න මේ ආකාරයට. හරි. මම දැන් රෝ 12ක් ගොතාගෙන ඉවරයි. ඉතිරි කොල්ලට මම මේ වගේ නීල් එක සම්බන්ධ කරා. මේකේ මෙන්න මේ විදිහට මම බොරු නූල් ඇදගෙන යනවා පහළට. මේ වගේ බොරු නූලක් ඇදගෙන පහළට යනවා. හරි. ඊට පස්සේ මේක මෙහෙම අදිනවා. දැන් මේක පෙති දෙක මෙහෙම ලං වෙනවා. නැත්නම් රැලි වැටෙනවා. මෙන්න මේ ආකාරයට. දැන් අපිට තියෙන්නේ මැද කොටස මෙන්න මේ වගේ. මැද කොටස අපිට තියෙන හැම හොඳට ඇදලා අරන් මෙහෙම මෙන්න මෙහෙම වකුටු කරලා මැද කොටස පෙති දෙක එහෙම ලස්සන හිටින විදිහට එහෙම ගැට ගහ ගන්න තියෙනවා. හරි. මෙන්න මේ විදිහට තමයි අපි බටර්ෆ්ලයි නිර්මාණය කරගන්නේ. දැන් මේක අපි මෙන්න මේ වගේ හරියටම මේ මැද්දෙන් තියෙන මේ අපි ගොතපු හීනි කොටසින් මේක තියෙනවා. අපි මේක යට කොටසට අපේ හැට් එකට සම්බන්ධ කරලා මහ ගණීමක් කරගන්නයි තියෙන්නේ. මෙන්න මේ විදිහට අපි බලමු ඒක හැන්ඩල් කරගෙන ඊළඟට ස්ටෙප් එක.